මේක අරලිය ගහ මන්දිරේ ගරු අග්‍රාමාත්‍යතුමා මහින්ද රාජපක්ෂ මැතිතුමා එතුමා වෙනුවෙන් පැමිණිච්ච පිරිසක් එතුමා ඒ රැස්වීමේදී එතුමා ඒ එදුමා එදා දවසේ රැස්වීමේදී කරපු ප්‍රකාශයක් හින්දා ගිහිල්ලා අපේ නිවාස වලට ගහුවා එතනින් එහාට කටයුතු කරා කියලා ඒක සම්පූර්ණයෙන්ම වැරදි මතයක් ගරු මූලාශ්‍රේ මන්ත්‍රීතුමනි මේ සිද්ධිදාමේ සංවිධානාත්මක වුණා කියන එකට ඕන තරම් සාධක තියෙනවා අප්‍රේල් 3 4 5 කියන දවස් කීපය ඇතුලේ අපේ මන්ත්‍රීවරුන්ගේ නිවාස වලට ප්‍රහාර එල්ලුණා පමණක් නෙවෙයි සංවිධානාත්මකව හැම මන්ත්‍රීවරගෙම ගෙදර වට කරන්න කියන විපක්ෂයේ නියෝජනය කරන දේශපාලන පක්ෂවල නායකයන් එදා දවසේ කටයුත්ත කරා දැන් සමාජ මාධ්‍ය තුල සංසරණය වෙනවා ජනතා විමුක්ති පෙරමුණේ නායකයෝ ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන මණ්ඩලයේ සභිකයෝ පෙරටුගාමි සමාජවාදී පක්ෂයේ නායකයෝ ඒ වගේම සමගි ජන බලවේගයේ නායකයෝ මේ සියලු දෙනා කරපු ප්‍රකාශ ඔවුන් මොනවද කිව්වේ වෛරය වැපෙවුරා හුඟක් තැන්වල ඇවිල්ලා කිව්වා මෙන්න මේ ගෙවල් වට කරන්න ව්‍යවස්ථාවෙන් බැරි නම් අපි වෙනත් ක්‍රම තියනවා විකල්ප ක්‍රම තියනවා ඒව තමයි අපි පාවිච්චි කරන්න ඕන කියලා කිව්වා ඔතන මතක ඇති මේ පාර්ලිමේන්තුව නියෝජනය කරපු දැන් නියෝජනය නොකර තිරුණිකා ප්‍රේමචන්ද්‍රලා තිරුණිකා ප්‍රේමචන්ද්‍රලා මොකද්ද කිව්වේ යාපනයේ ඉඳලා ගිහිල්ලා ගෙවල් වට කරන්න කියලා කිව්වා යාපනයේ ඉඳලා පාගමන් පටන් අරගෙන කෑගල්ලට ඇවිල්ලා මාතර දක්වා ඇවිල්ලා මෙන්න මේ අහවල් ආණ්ඩුවේ මන්ත්‍රීවරු මේ මන්ත්‍රීවරු ඡන්ද දෙන්නේ නැත්නම් විශ්වාස මංගෙට පක්ෂ වෙන්නේ නැත්නම් ජනාධිපතිතුමා එළවන්න උදව් කරන්නේ නැත්නම් අන්න ඒ මන්ත්‍රීවරුන්ට පහර පොඩ පහර ගහන්න කියලා කිව්වා මේකද ප්‍රජාතන්ත්‍රවාදී මේකද අපේ රටේ ව්‍යවස්ථාව ආරක්ෂා කරන්න ඕන කියලා කියන කණ්ඩායම් කරන්නේ දැන් දින 52 එදා දවසේ ව්‍යවස්ථාවේ විරෝධී කුමන්ත්‍රණයක් කරා කියලා එදා දවසේ පාරට බැහැලා උද්ඝෝෂණය කරපු නීතිඥවරුම අද මන්ත්‍රීවරුන්ගේ ගෙවල් වලට පහර දීපු අද මන්ත්‍රීවරුන් මරණයට පත් කරපු මිනිස් වෙනුවෙන් අද අප්පුඩි ගගහද අධිකරණේ පෙනී ඉන්නවා අප්පුඩි ගගහද පෙනී ඉන්නවා මේකද අද මේ රටේ නීතිය නීතිය අද අතර අරගෙන තියනවාද බොහෝ කණ්ඩායම් අද තනි පුද්ගලෝ නීතිය අරගෙන ඒ නිසා අපි ඉල්ලීමක් කරනවා කථානායකවරයාගෙන් කථානායකවරයා මේ වෙලාවේ මූලස්සරේ නොසිටියත් කථානායකවරයාගේ වගකීමක් තියෙනවා මේ පාර්ලිමේන්තුවේ සියලු මන්ත්‍රීවරුන්ගේ ආරක්ෂාව වෙනුවෙන් අපිට ඕනම අයිතියක් අපිට තියෙන අයිතියක් අපේ මතය ප්‍රකාශ කරන්න අපේ මතයට අකමැති වෙන්න පුළුවන් කවුරු හරි හිතනවා නම් අපේ ගෙවල් ගිනි තියලා අපේ යාන වාහන ගිනි තියලා අපිව මරණයට පත් කළා අපිව බියවත් දලා අපේ මතය වෙනස් කරන්න ඒ මතය වෙනස් කළා ගෝඨාභය රාජපක්ෂ ගෙදර යවන දැන්ට අපේ ඡන්දය පාවිච්චි කරන්න කියලා එහෙමනම් අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ කියනක අපි මේ වෙලාවේ කියනවා ඒකට ඕන තරම් උත්සාහ කරන්න කමක් නැහැ අපේ ගෙවල් වලට ගිනි තියන්න ඇවිල්ලා එතුමන්ලා වැරදිලාගෙන තියෙන සමහර තැන් වල රජයේ දේපල පවා ගිනි තියලා තියෙනවා රජයේ වාහන වලට අලාභයන් කරලා තියෙනවා මේවට කාගේ මුදල් දාය වැය වෙන්නේ මේවට වැය වෙන්නේත් නැවතවතාවක් බදු ගහලා ඒකෙන් අය කරගන්න මුදලෙන් තමයි මේ රජයේ වාහන යාන වාහන නැවතවතාවක් යථාතත්ත්වයට පත් කරන්න සිද්ධ වෙන්නේ ඒ නිසා අද දවසෙත් මේ ගෙවල් අහිමිවෙච්ච පාර්ලිමේන්තුව නියෝජනය කරන මන්ත්‍රීවරු විතරක් නෙමෙයි අද ඉන්න විශාල පිරිසක් ප්‍රාදේශීය දේශපාලන නායකයෝ අද ප්‍රාදේශීය මන්ත්‍රීවරුන්ගේ ගෙවල් වලට ගිහලා පහර ගහන්නේ ගිනි තියන්නේ ඔවුන්ට ඉන්න තැනක් නැති බවට පත් කරන්නේ අද වෙන මොනවත් නෙවෙයි දේශපාලන වශයෙන් අර එදා 77 88 89 ක්‍රියාත්මක වෙච්ච භීෂණය නැවතවතාවත් කරන්න තමයි ක්‍රියාත්මක වෙන්නේ කවුරු හරි කියනවා නම් අරලිය ගහ මන්දිරේ කරපු කතා ඇතුලේ මේක සංවිධානයේ වෙලා ගියා කියලා කවුරු හරි කියනවා නම් ගරු මුලාසරේ මන්ත්‍රීතුමනි පහුගිය මාස කීපම මේ පාර්ලිමේන්තුව ඇතුලේ කරපු ප්‍රකාශ ගන්න විපක්ෂයේ විසින් පහුගිය මාස 6 ඇතුළෙම ගන්න වේදිකාවල නුගේගොඩ වේදිකාව වෙන්න පුළුවන් ඒ වේදිකාවල ගත්ත ප්‍රකාශ ගන්න මොකද්ද කිව්වේ ව්‍යවස්ථාවෙන් ජනාධිපති අයින් කරන්න බැරි නම් අපි ගාව වෙන විකල්ප ක්‍රම තියනවා කියලා කිව්වා. ඒ විකල්ප ක්‍රම වලින් අපි එළියට අදලා ගන්න ඕන කියලා කිව්වා. ජනතාව පොළඹෙන්න ඕන කියලා කිව්වා. ගෙවල් වට කරලා එළියට දාන්න ඕන කියලා කිව්වා. අන්න ඒ කට්ටිය වෙනුවෙන් නීතිය ක්‍රියාත්මක වෙන්න ඕන. දැන් අපේ ගෙවල් වලට ඇවිල්ලා පහර එල්ල කරලා අද දවසේ ඒ පුද්ගලයෝ අත්අඩංගුවට ගන්නකට CCTV දර්ශමණයෙන් එහෙමත් නැත්නම් වීඩියෝ පට වලින් ගිහිල්ලා අත්අඩංගුවට ගත්තම ඒ වෙනුවෙන් පෙනී ඉන්න නීතිජ කණ්ඩායමකුත් ඉන්නවා. ඒ වෙනුවෙන් පෙනී ඉඳලා ඔවුන්ට අප ලබා දෙන්න ඕන කියලා කියනවා. අප ලබා නොදුන්නම මෙන්න අධිකරණය ස්වාධීන නැහැ කියලා කියනවා. මෙන්න අප දුන්නට පස්සේ කියනවා පුදුමාකාර ස්වාධීනත්වයක් අධිකරණය තියෙන කියලා කියනවා. දැන් හෙට අනිද්දා මේ අපේ චෝදනා එල්ල වෙච්ච මන්ත්‍රීවරුන්ට හෙට අනිද්දා අධිකරණයට ඉදිරිපත් කරන්න කියලා කියන තියෙනවා. හෙට අනිද්දා අධිකරණයට ඉදිරිපත් කරලා ඔවුන්ට අප ලැබුණොත් ඔබ තමුන්නා සරමෙන් නැගිටලා කියයි ස්වාධීන අධිකරණයක් නෙමෙයි තියෙන්නේ කියලා. එහෙම බලපෑම් කරයි. කාටවත් බලපෑම් ඇති කරන්න දෙන්න බෑ. මේ පාර්ලිමේන්තුව ඇතුලේ ගරු මුලාසරේ මන්ත්‍රීතුමනි අපි ඉල්ලීමක් කරනවා ඔබතුමාගෙන් කථානායකතුමාගෙන් විශේෂයෙන්ම මේ සිද්ධිදාමේ නම වෙනිදර ලඝු කරන්න එපා ගාලු මූදර පිටියට ගිහිල්ලා කාටරි ප්‍රහාරයක් එල්ල වුණා නම් ඒ පිළිබඳ නීතිය ක්‍රියාත්මක කරන්න අරලිය ගහ මන්දිරයේ ඉස්සරහා ගිහිල්ලා ප්‍රහාරයක් එල්ල වුණා නම්
ඒකට කරන්න නමුත් ඒ අරලියගහ මන්දිරේ රැස්වීමට ඇවිල්ලා රැස්වීමෙන් ඉවර වෙලා සාමකාමීව ගෙවල් බලා යන්න හිටපු මිනිසුන්ට එල්ලවෙච්ච ප්‍රහාර පිළිබඳව බස් රථ ගිනිතියපු මිනිසු පිළිබඳව නීතිය ක්‍රියාත්මක වෙන්න ඕන ඊට ඉස්සෙල්ලා අප්‍රේල් මාසේ 3 වෙනි ඉඳලා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ නිවසට ප්‍රහාරය එල්ල කරපු නිවස වට කරන්න ඕන කියලා යෝජනා කරපු ඒ සංවිධානය කරපු විශ්වවිද්‍යාල විහිදුව අන්තර් විශ්වවිද්‍යාල බලමණ්ඩල සමාජික විශ්වවිද්‍යාල ඇතුළේ ඉඳගෙන දේශපාලනය කරන්න පාවිච්චි කරපු ඒ තරුණ නායකයෝ ඒ සියලු දෙනා මෙන්නනොත් නීතිය ක්‍රියාත්මක වෙන්න ඕන දැන් අද හදිසි නීතිය තියෙන්නේ අන්දිරි නීතිය තියෙනවා මන් දන්නේ හදිසි නීතිය තියෙන වෙලාවේ කොහොමද පොලිස් ස්ථානයේ වට කරලි වෙලා පොලිසිය ගේට්ටු කඩාගෙන පොලිස්පතිව හොයාගෙන යන්න පුළුවන් තත්ත්වෙටපත් වෙලා තියෙනවා ඒ තරමටද නීතිය අතරරගෙන තියෙනවා පොලිසිය නොහැකි වෙලා තියෙනවා අද පොලිසියට විරුද්ධ වෙයිලා උද්ඝෝෂණ කරන පිරිස අතලංගුඩ ගන්න දැන් මට බුදුම සහගත දේ තමයි පහුගිය කාලේ ගෙවල් වලට ගින තියපු මිනිස්සු ඒ වගේම මරණයටපත් කරපු මිනිස්සුන්ට අපදෙනවා දවසෙක් අධිකරණේ හැබැයි සාමකාමීව මේ කටයුත්ත මර්ධනය කරන්න එහෙම නැත්නම් මැඩපවත්වන්න කටයුතු කරපු පොලිස් නිලධාරීන්ට සති 2 3 අධිකරණේ දෙනවා වෙනත් ක්‍රියාමාර්ග ගෝඨාභය ජනාධිපතිතුමායි ගෙදරට ගහපු මිනිස්සුන්ට දී වාර්තා කියනවා ඉතාමත්ම මේක ඇතුලේ තියන්නේ මේ කියනෝ මේ උදාසීන වී වාර්තාවක් තියෙන කියලා කියනවා අරවල ශක්තිමත් වී වාර්තා එනවා මේ පිළිබඳව අපි හොයන්න ඕනේ කොහොමද මේක වෙන්නේ කියන එක පිළිබඳව ඒ නිසා ගරු මුලසනේ මන්ත්‍රීතුමනි අපි ආණ්ඩු පක්ෂෙ ඉන්න පුළුවන් විපක්ෂෙ ඉන්න පුළුවන් ඊළඟ මැතිවරණ දිනන්න පුළුවන් පරදින්න පුළුවන් හැබැයි අපේ මතය යටපත් කරන්න කාටවත් ඉඩ දෙන්න පුළුවන් කමක් නැහැ අපි අපේ දේශපාලන මතය වෙනුවෙන් අපි පෙනී ඉන්නවා අපේ රටේ ඉදිරි ගමන් මාර්ගය මේ රටේ දෙක කාලයක් තිබෙනවා ජනතාව තීන්දුව කරන්න ඕන මේ පාර්ලිමේන්තුවේ මන්ත්‍රීව තීන්දුව කරන්න ඕන අපි මේ අර්බුදයෙන් ගොඩ එන එක අපි මාස 6න් ගොඩ එනවද නැත්නම් අපි තව තවත් කල් දාගෙන අපි අවුරුදු 2ක් 3ක් එහාට මේ කඩියුත්ත ගෙනියනවද කියන එක අපි ස්තුතිවන්ත වෙනවා රනිල් වික්‍රමසිංහ මැතිතුමාට මහින්ද රාජපක්ෂ මැතිතුමා අපේ දේශපාලන නායකයා එතුමා අසීරු අමාරු තීන්දුවක් ගත්තේ අපේ කඳවුරේ ඉන්න සියලු දෙනා කිව්වේ එතුමාට ඉවත් වෙන්න එපා කියලා කිව්වේ එතුමාට ඉවත් වෙන්න එපා අපේ කඳවුර ඇතුලේ අපේ ශක්තිය තියෙනවා එතුමාට කටයුතු කරගෙන යන්න කියලා නමුත් එතුමා ඉවත් වීම සඳහා එතුමා තීරණයක් අරගෙන ඉවත් වුණා මේක තව එක්කෙනෙක් ඉන්නවා නම් බාර ගන්න කියලා හැබැයි බාර ගන්න කියලා විපක්ෂයේ කෙනෙක් කවුරුවත් බාර ගන්න ඉන්නෙත් නැහැ ඒ වලත් කොන්දේසි දානවා බාර ගන්න කියලා කියනකොට තියෙනවා ජනාධිපතිතුමත් අයින් වුණොත් තමයි එන්නේ කියලා කියනවා මෙන්න මේක කරොත් තමයි අපි එන්නේ කියනවා කවුරු හරි රට ගැන ආදරයක් තියෙනවා නම් කොන්දේසි විරහිතව සහයෝග දෙන්න ඕන කොන්දේසි විරහිතව සහයෝග දෙන්න ඕන ඒ කොන්දේසි විරහිතව සහයෝග දෙන්න ඕනම කෙනෙක් එනවා නම් අපේ ඇමතිකම් වලිනුත් අපි ඒ මොහොතේම අයින් වෙන්න අපි සූදානම් අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ මේ ඇමතිකම් තනතුරු කියන ඒවා తాවකාලික දේවල් මේ වගකීම් විතරයි නමුත් ඊළඟ පුද්දලේ කවුරු වෙයිලා කියනවනะ විපක්ෂින් එක්කෙනෙක් නෑ අපිට ඊට වැඩිය හොඳට කරන්න පුළුවන් කියලා අර එළිය ඉඳගෙන කෑ ගහනවනේ බොරුවට ඉඳගෙන කෑ ගහන මිනිස්සෙක් ඉන්නවා වෘත්තීය සමිති නායකයෙක් කානන්ද පාලිත කියලා මම බැලුවේ ඒ මිනිස්සයා ගෙනලා දා ගන්න පෙට්‍රෝලියම් එකේ සභාපති කරලා මොකද ඒ මිනිස්සයා කියනවා පෙට්‍රෝලියම් එකට මීට වැඩිය ලාභයට ගේන්න පුළුවන් තෙල් ටික මීට වැඩිය ප්‍රමිතියෙන් තියෙන තෙල් ටික ගේන්න පුළුවන් විසඳුම් තියනවා කියලා මම කැමති හෙට උදේ ආනන්ද පාලිතව සභාපති කරන්න පෙට්‍රෝලියම් එකේ ලංකා කණිත සංස්ථාවේ සභාපති කරන්න කැමති ඇවිල්ලා විසඳුම් ටික දෙන්න කියන්නේ එළිය ඉඳගෙන ඕනෙක් කෙනෙක්ට කෑ ගහන්න පුළුවන් එළිය එක්කෙනා ඕන තරම් විවේචනය කරන්න පුළුවන් හැබැයි විවේචනය කරන සියලු දෙනාට මේක ක්‍රියාත්මක කිරීමට කොන්දක් නැහැ ඇවිල්ලා වගකීම් ගන්න කොන්දක් නැහැ ඒ නිසා අපි ඉල්ලීමක් කරනවා අපි දන්නවා ඊටම අමාරු තත්ත්වයක තියෙන්නේ අපි පහුගිය දවස්වල කිව්වා මේ තියෙන අසීරු තත්ත්වය මොකද්ද කියන එක අපි මේක කළමනාකරණය කරගත යුතුයි ඉදිරි දින කීපය සඳහා අපි විශේෂම ඉල්ලීමක් කරා ඉන්ධන තොග පිළිබඳව යම් අවධානමක් තිබෙනවා නමුත් අපි කටයුතු කරමින් ඉන්නවා ආණ්ඩුවක් හැටියට ඒ අවශ්‍ය ඉන්ධන තොග අරගෙන ජනතාව වෙත ලබා දීමේ ක්‍රියාවලිය මොකද මේක එක පැත්තක් නෙමෙයි විදුලි බල මණ්ඩලය ඒ වගේම කණිත තෙල් සංස්ථාව ගෑස් ලබා දීම මේ කියන තුනම අද ලෝකෙත් එක්ක තියෙන අර්බුදයක් එක්ක අපි එකට ගැට ගැහිලා තියෙන්නේ ඒ නිසා අපි උත්සාහ කරනවා අපිට පුළුවන් උපරිම කාලය අවසන් මේ සියලු දේ निराකරණය කරගෙන යන්න හැබැයි මේ निराකරණය කරගෙන යන්න වගකීම් ගන්න හැම එක්කෙනාටම මේ රටේ ජනතාව කුලප්පු කරලා මේ රටේ ජනතාව සංවිධානය කරලා ගහන්න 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 මේ රටේ ප්‍රශ්න වලට විසඳුම් ලැබෙන්නේ නැහැ කියන එකත් කියන්න ඕන